Today I would like to introduce a simple use. සරල භාවිතයක් ඔබට හඳුන්වා දෙන්නයි මා බලාපොරොත්තු වෙන්නේ. විධාන දීමේදී අගට කෝ කියලා කියන ආකාරය. එන්නකෝ. වාඩි වෙන්නකෝ. දැන් මෙතනදී මුලින්ම ක්‍රියාපදය කියන්නේ එන්න කියලා. come අගට will you කියන කොටස යොදනවා. will වලින් සාමාන්‍යයෙන් හඟවන්නේ අනාගතය. මෙතනදී බොහොම ආචාරශීලීව බැගෑපත්ව කෝ කියලා කියන අදහස තමයි එමගින් ගන්නෙ. come will you එන්නකෝ. ඒතර මුලින්ම come කියලා පටන් අරන් ඊට පස්සේ අගට will you කියන කොටස යෙදිය යුතු වෙනවා. එන්නකෝ. come will you. come will you. එන්න කියන අදහසට පස්සේ will you යොදන්න. කටවහරේ ලස්සන යෙදුමක් මේක. දැන් මේ වගේ ප්‍රකාශ පුහුණු වෙන්නයි අපි මේ යන්නේ. දැන් මට හාද්දක් දෙන්නකෝ කියලා කියනවා නම් මුලින්ම අපි විධානය සටහන් කරන්න ඕනේ. මට හාද්දක් දෙන්න කියන්නේ give me a kiss. දැන් යොදනවා will you කියන කොටස. මෙතන you විතරයි යෙදෙන්නේ. මොකද හේතුව දැන් තමන් ඉදිරියේ ඉන්න කෙනෙකුට නෙමෙයි අපි දෙන්නකෝ එන්නකෝ කියලා විධානයක් දෙන්නේ. ඉතින් ඒ නිසා අපි කියනවා give me a kiss will you. මට හාද්දක් දෙන්නකෝ. give me a kiss කියලා මුලින් කියනවා. මට හාද්දක් දෙන්න. ඊට පස්සේ will you කියන කොටස අගට සම්බන්ධ කරනවා. give me a kiss will you. මට හාද්දක් දෙන්නකෝ. ඒ විදිහටම ඔයාලට කියන්න පුළුවන් මාව වඩා ගන්නකෝ. පොඩි දරුවෙක් කියනවා මාව වඩා ගන්නකෝ කියලා. වඩා ගන්නවට ක්‍රියාපදේ දන්නවද? වඩා ගන්නවට කියන්නේ carry කියලා. carry me will you. carry me ඔසවාගෙන යනවට කියන්නේත් carry කියලාමයි. වඩා ගන්නවට කියන්නේත් carry කියලාමයි. මාව වඩා ගන්නකෝ. carry me will you. carry me will you. ඒ වගේම ඔබට කියන්න පුළුවන් මගේ දිහා බලන්නකෝ. look at me will you. look at me මගේ දිහා බලන්න කියලා අපි කියන්නේ. දෙස කියන අදහස ගන්න at කියන පදේ. look at me මගේ දිහා බලන්න. look at me will you. මගේ දිහා බලන්නකෝ. look at me will you. එහාට යන්නකෝ. එහාට යන්නකෝ කියනකොට දැන් පොඩ්ඩක් එහාට යන්න කියලා කියන්න ලස්සනම වචනේ තමයි move. MOVE. MOVE කියන අකුරු හතර අල් වයන්න ශබ්ද වෙන්න ඕනේ. අල් වයන්න ශබ්ද වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. move කියලා කියනකොට move වෙන්න නැත්තම් පොඩ්ඩක් එහාට යන්න කියලා තමයි එතනදී අපි කියන්නේ. move will you. move will you. move වෙන්න කියන්නේ පොඩ්ඩක් එහෙට යන්න. move වෙන්නකෝ. පොඩ්ඩක් එහෙට යන්නකෝ. move වෙන්නකෝ. ඉතින් හරිම ලස්සන යෙදුමක් පුහුණු වෙන්න මේ යෙදුම. ඉතින් මගේ පන්ති ගැන මම කෙටි මතක් කිරීමක් කරන්න. මගේ දුරකථන අංකය 076 760 9005. මේ වීඩියෝ එක අවට තියෙනවා නිල් පාට link එකක් ක්ලික් කරන්න ඔබට පුළුවන් අපේ පන්තියේ group එකට join වෙන්න. පන්ති වලට අදව බැඳෙන්න, ලියාපදිංචි වෙන්න. සතියේ දින 4ක් අපේ Zoom online පන්තිය රාත්‍රී කාලයේ මෙහෙ වෙනවා. පාසල් දරුවන්ටත් වැඩිහිටියන්ටත් පන්ති පැවැත්වෙනවා. විස්තර සඳහා මේ නිල් පාට link එක ක්ලික් කරලා ඒ group එකට join වෙන්න. Wish you all the best. මේ channel එක subscribe කරලා තියන්න, bell icon එක ඔබලා තියන්න.